වැඩුණු සතෙකු මිලිමීටර් 35ක් 60ක් විතර දිග වෙනවා. පියාපත් ලා කොළ පාට වන අතර ඒ මත කහපාට තිත් සලකුණු වෙනවා. කළු පැහැති පාදවල කහපාට දැලක ආකාරයට විසිරීලා තියෙනවා. උදරේ රතු මිශ්‍ර තැඹිලි පාට හා කළු පාට කුරුක් මාරුවෙන් මාරුවට දකින්න පුළුවන්. තිත් පළඟටියාගේ හානියට බහුල වශයෙන්ම ගොදුරු වෙන්නේ පොල්, පුවක්, කිතුල්, කෙසෙල්, අඹ සහ හවරණුග වැනි ගස් වර්ගයි. මෙම සතා රංචු වශයෙන් හානි කරන අතර නාරටි පමණක් ඉතිරි වෙන ආකාරයට පත්‍ර කා දමනවා. ඒ නිසා හානිය බරපතලයි. තිත් පළඟටියාගේ ගැහෙන සතා බිත්තර දැමීමට ඔක්තෝබර් නොවැම්බර් මාසවල පොළොවට පාත් වෙනවා. බිත්තර දැමීමේ කාල සීමාව ඔක්තෝබර් මාසයේ මුල ඉඳලා නොවැම්බර් අග දක්වා පැතිරිලා තියෙනවා. සෙවණ ඇති ස්ථානවල ගස් පාමුලට ආසන්නව තමයි මෙම සතුන් ඉන්නේ. විශේෂයෙන් දවල් 11 සිට සවස 3 අතර කාල සීමාවේ විශාල වශයෙන් පොළොව මත දකින්න පුළුවන්. මොවුන් පොළොවේ කුඩා ගුල් හාරාගෙන එහි බිත්තර තැන්පත් කිරීම සිදු කරනවා. මෙම සිදුරු හැරීමට ඔවුන් උපයෝගී කරගන්නේ තමන්ගේ ශාරීරියේ බඳ කොටසයි. සාමාන්‍ය මිමුගුලේ ගැඹුර සෙන්ටිමීටර් 7ක් 8ක් පමණ වෙනවා. එක බිත්තර කැදල්ලක බිත්තර 15ක් 60ක් පමණ ප්‍රමාණයක් දකින්න පුළුවන්. එක් ගැහණු සතෙක් තම ජීවිත කාලය තුළදී බිත්තර 155ක් පමණ දමනවා. බිත්තර කැදල්ලේ පොළවට ආසන්න කෙළවර පෙනවැනි ද්‍රව්‍යයකින් වසා දමනු ලබනවා. බිත්තර තැන්පත් කිරීමෙන් පස්සේ මෙම ගුල් පස්වලින් වසා දමනවා. බිත්තර කැදල්ලේ කෙළවර ඇත්තේ සෙන්ටිමීටර් 1ක් පමණ යටින් නිසා මතුපිට පස් යන්තම් ඉවත් කිරීමෙන් මේවා දැක ගන්න පුළුවන්. බිත්තර තියෙන්නේ කැදැල්ලේ පහළ කොටසේ. ඒ කියන්නේ පොළව මතු පිටින් ඉඳලා සෙන්ටිමීටර් 4-5ක් පමණ ගැඹුරින්. ජනවාරි මාසයේ අන්තිම සතියේ වාගේ ඉඳලා මාර්තු මැද දක්වා මේ බිත්තර කැදැල්ල වලින් කුඩා සිසුවන් ඇති වෙනවා. බිත්තර වලින් එළියට එන මවුන්ගේ පැහැය රතු පාටයි. පැය කීපයකට පස්සේ කළු පාට වෙනවා. මේ කුඩා සිසුවන් රංචු වශයෙන් පැලහා ගස් කාදවීමට පටන් ගන්නවා. මේ අවස්ථාවන විට මොවුන් වැඩිපුරම ඉන්නේ කුඩා පැලවල. ඒ කියන්නේ අඩි 2-5ක් පමණ උසේ වගේ. එම පැලවල ඉඳලා ඒ වගේ පත්‍ර කා දැමීම කරනවා. ඒ වගේම කුඩා පෙළ ආසන්නයේ තියෙන විශාල ගස්වල මොවුන් දකින්න පුළුවන්. මොවුන් සිසු අවස්ථා 5ක් ගත කරනවා. මෙම සිසු අවස්ථාවලදී පියාඹන්න බෑ. සම්පූර්ණ සිසු කාලය මාස 5ක් 6ක් පමණ වෙනවා. සිසුවන් ජූලි මාසයේ අවසාන වන විට පියාපත් සහිත වැඩුණු කෘමියෙකු බවට පත් වෙනවා. අගෝස්තු සැප්තැම්බර් සහ ඔක්තෝබර් මාසවලදී වැඩුණු කෘමීන් ඉතා ශීඝ්‍රයෙන් ගස්වල පත්‍ර කා දමමින් තම වර්ගය බෝ කිරීම සඳහා නිතර නිතර සංසර්ගයේ යෙදෙනවා. බිත්තර දැමීමට ලන්නන විට ගැහැණු සතුන්ගේ උදරයේ සහ උරස කොටසේ වැඩි ප්‍රමාණයක් බිත්තර වලින් පිරී යනවා. වැඩුණු ගැහැණු හා පිරිමි කෘමියාගේ ආයු කාලය මාස 4 මාරක් 5 මාරක් විතර වෙනවා. පාලනයේදී නිශ්චිත වශයෙන්ම සතා හඳුනා ගැනීම හා ජීවන චක්‍රය පිළිබඳ අවබෝධයක් තිබීම වැදගත් වෙනවා. බිත්තර කැදලි ඇති ස්ථාන උදැල්ලකින් හරි මුල්ලෝකින් හරි පස් අවුස්සා දැමීම මගින් ඒවා හිරු එළියට වේලීමෙන් හා කූඹින් හා කුරුල්ලන් කා දැමීම මගින් විනාශ වෙනවා. මේ මගින් ඉදිරි පරම්පරාව අඩු කරගන්න පුළුවන්. බිත්තර වලින් එළියට එන සිසුවන් රංචු වශයෙන් පොළොව මත සිටින විට ඉපලකින් තලා විනාශ කරන්නත් පුළුවන්. සිසුවන්ගේ වැඩිපුර ප්‍රමාණයක් මුල් මාස 3-4 දී ඉන්නේ අඟල් 6ක් අඩි 3ක් දක්වා උස වල් පැල ඇති හා පඳුරු වැනි උස අඩු ගස්වලයි. මේ නිසා මෙම ගස්වල ඉන්න සතුනුත් ඉපලකින් තලා යම් ප්‍රමාණයක් විනාශ කරන්න පුළුවන්.
සිසුවන් කුඩා සාකවල ඉන්න හින්දා රසායනික ද්‍රව්‍යයේදී මර්ධනය කරන්නත් පුළුවන්. මේ සඳහා කාබරිල් 85 ජලයේ දියවෙන කුඩු ගෑම් 50ක් ජලයේ ලීටර් 10ක මිශ්‍ර කරලා සතුන් සිටින ප්‍රදේශයට පමණක් යොදන්න පුළුවන්. පලිබෝධනාශක යෙදීමට බලවේග ඉසිනියන්තය භාවිත කරනවා නම් වඩාත් හොඳයි. උසගස්වල සිසුවන් ඉන්නවා නම් රසායනික ද්‍රව්‍ය ඉසින්න ඉස්සර වෙලා ඒ ගස් සෙලවීමෙන් ඒ වගේ ඉන්න සතුන් පහසුවෙන් පොළොවට වට ගන්න පුළුවන්. එතකොට එම සතුන් විනාශ කිරීම කරන්න පහසුයි. සතුන් ලොකු වෙනකොට ලොකු ගස්වලට යන නිසා මර්ධනය කරන්න අපහසුයි. කෘමිනාශක යෙදෙනකොට විශේෂ උපකරණ අවශ්‍ය වෙනවා. මේ අවස්ථාවේදී පාලනය අධික වියදම් සහිත වීමත් විශේෂ උපකරණ අවශ්‍ය වීමත් පරිසරයට සිදුවෙන අධික අහිතකර බලපෑමත් නිසා විශේෂ අවස්ථාවක හැර අනෙක් අවස්ථාවල පලිබෝධනාශක යෙදීමට උනන්දු කරන්නේ නැහැ. නමුත් වැඩුණු සතුන් බිත්තර දමීමට පොළොවට එන විටද සිසුවන් මර්ධනය කිරීමට යොදා ගන්නා ක්‍රමම ඔවුන් මර්ධනය කරන්නත් යොදා ගන්න පුළුවන්.